මම අද ඔයාලට කියලා දෙන්නම් රුපියල් 165ක් වැනි සුළු මුදලක් වියදම් කරලා මුළු මාසෙටම ඉන්ටර්නෙට් යන්න පුළුවන් විදියක් ගැන. ඉතින් ඒකට අපිට අපේ තියෙන ඩෙස්ක්ටොප් කම්පියුටර් එක පාවිච්චි කරන්න පුළුවන්, ලැප්ටොප් කම්පියුටර් පාවිච්චි කරන්න පුළුවන්. අපිට වියදම යන රුපියල් 165යි. ඉතින් අපි බලමු මේක කරන්න අපිට අවශ්‍ය වෙන්නේ මොනවද කියලා. මුලින්ම අපිට අවශ්‍ය වෙනවා proxy injector කියන app එක. අපිට දෙවනුවට අවශ්‍ය වෙනවා proxy fire කියන app එක. අපිට තුන්වෙනියට අවශ්‍ය වෙනවා SSH account එකක්. අපිට හතරවෙනියට අවශ්‍ය වෙනවා රුපියල් 165ක zoom package එකක්. ඉතින් ඔයාලට මේ zoom package එක ඔයාගේ phone එකට දාගන්න පුළුවන්, ඔයාගේ dongle එකට දාගන්න පුළුවන්, ඔයාගේ router එකට දාගන්න පුළුවන්. මේ මොන එකට දැම්මත් අපිට මේ දෙක කරන්න පුළුවන්. ඉතින් මම අද phone එකට තමයි zoom package එක දාගන්නේ. ඒ phone එකට දාගෙන තමයි මම මේ දේ අද ඔයාලට කියලා දෙන්නේ. හරි, ඉතින් අපි බලමු ඊළඟට මේ අපට අවශ්‍ය app එක download කරගෙන account එක හදාගෙන මේ වැඩේ කරන විදිය. ඔයාලට proxy injector app එක download කරන්න ඔයා යන්න ඔයාගේ web browser එකට. ඔයාගේ web browser එකට ගිහිල්ලා ඔයා මේ මම Google Chrome තමයි පාවිච්චි කරන්නේ. මම search bar එකේ proxy injector කියලා type කරාම මේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන site google.com කියන එකේ download http proxy injector කියලා තියෙනවා. ඊළඟ ඔයා මෙන්න මේක උඩ click කරන්න. ඔයාලට click කරාට පස්සේ මෙන්න මේ වගේ තමයි දිස් වෙන්නේ. මේවට මේ රූප සටහනක පෙන්නලා තියෙන app එක තමයි මෙතන. ඉතින් මේක පොඩ්ඩක් පහළට එනකොට මට බලා ගන්න පුළුවන් මෙතන media player කියලා තියෙනවා. එතනදී full installer 32 bit තියෙනවා, 64 තියෙනවා. ඉතින් මගේ කම්පියුටර් එක 64 නිසා මම 64 bit එක තමයි download කරන්නේ. ඉතින් ඔයාගේ 32 bit නම් ඔයා මේ 32 bit කියන එක click කරන්න. ඉතින් දැන් මේ 64 bit උඩ click කරාම ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන මේ download කියන උඩ click කරලා මේක download කරගන්න පුළුවන්. හරිද? download කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට zip file එකක් තමයි ඔයාලට download කරගන්න වෙන්නේ. ඉතින් අපි ඊළඟට බලමු proxy fire app එක download කරගන්න විදිය. ඔයා යන්න getintopc.com website එකට. ඔයා getintopc.com website එකට ගියාම මේ දකුණු පැත්තට බලා ගන්න පුළුවන් ඔයාගේ search bar එක තියෙනවා. එතන proxy fire කියලා type කරලා මේ go කියන උඩ click කරන්න. ඊට පස්සේ ඔයාලට මේ උඩින්ම බලා ගන්න පුළුවන් proxy fire standard edition 2020 කියලා තියෙනවා. ඔයා ඒක උඩ click කරන්න. ඊට පස්සේ මේ පහළටම යන්න. මේ advertising ගණන් ගන්න එපා. පහළටම යන්න. ඉතින් ඔයාලට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් download full setup කියලා තියෙනවා. ඒක උඩ click කරලා ඔයා download කරගන්න. ඒ download කරගත්තට පස්සේ ඔයාලට ඒ වගේම proxy file මේ වගේ zip file එකක් බලා ගන්න පුළුවන්. හරිද? දැන් අපට අවශ්‍ය app එකම download කරලා ඉවරයි. අපි ඉතින් දැන් බලමු කොහොමද SSH account එකක් හදාගන්න විදිය. අපි මේ search bar එකේ type කරමු SSH account කියලා type කරාම මේ විදිහට බලා ගන්න පුළුවන්. මම මෙන්න මෙතන මේ sshawesome.com කියන එකෙන් තමයි මම account එකක් හදාගත්තේ. ඉතින් ඔයාලට මේ අනිත් ඒවා උත්සාහ කරන්න පුළුවන්. ඉතින් මම හදාගත්ත තැනින් ඔයාලට පෙන්නන්නම් මෙතනින් කොහොමද account එකක් හදාගන්නේ කියලා. අපි මෙන්න මේ sshawesome.com කියන එකට ක්ලික් කරනවා. ඊට පස්සේ මම පොඩ්ඩක් පහළට යනවා. මම පොඩ්ඩක් පහළට ක්ලික් කරලා දාගන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා SSH 3 days කියලා තියෙනවා. මෙතන ඉන්දුනීසියා කියලා තියෙනවා. එක එක විදිහට තියෙනවා. ඉතින් ඔයාලට බලන්න පුළුවන් තව පහළට උන් ගිහලා තව දේවල් තියෙනවා. හරි, මම මෙන්න මෙතන මේ SSH 7 days කියන එකෙන් තමයි මම account එකක් හැදුවේ. මම මෙතනට ඇවිල්ලා මේ next කියන එක click කරනවා. දැන් පහළට යමු. අපිට ඊට පස්සේ මේ රටවල් ටිකක් පෙන්නනවා. ඕස්ට්‍රේලියා, කැනඩා, ප්‍රංස්, ජර්මනි, නෙදර්ලන්ඩ්, පෝලන්ඩ්, සිංගප්පූර්, ස්වීඩන් කියලා. ඉතින් දැන් ඔයා කැමති එකක් මෙතනින් තෝරගන්න පුළුවන්. මොන රටෙන්ද ඔයා දැන් මේ account එක හදන්න යන්නේ කියලා. හරි, අපි මෙතන ළඟ තියෙන අපේ කිට්ටුවෙන් තියෙන සිංගප්පූර් select කරගමු. අපි මෙතන මේ select server කියන එක click කරගමු. ඉතින් පොඩ්ඩක් පහළට ගියන්න. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන එයාගේ මේ කැටගරි තුනක් තියෙනවා. එකම ජාතිය තමයි 1 2 3 කියලා. ඉතින් මේක ඔයාලට account
8ක් තවම රිමයින් එකනේ අවනකොට දැන් කවුන්ට් 8ක් හදන්න පුළුවන් මේ දෙවෙනි එකේ කවුන්ට් 18ක් හදන්න පුළුවන් මේකේ කවුන්ට් 16ක් හදන්න පුළුවන් ඒ කියන්නේ ඉඩ තියෙනවා කියන එක තමයි මේක හදිස්සියේ කවුන්ට් රිමයින් ෆුල් කියලා වැටුනොත් ඔයාලට මෙතනින් කවුන්ට් හදලා වැඩක් නැහැ හරිද අපි බලමු මෙන්න මේ SSHSG01 කියන එකෙන් කවුන්ට් එකක් කොහොමද හදන්නේ කියලා මෙතන 8ක් available තියෙන නිසා අපට එකක් ඉතින් හදන්න පුළුවන් නම් අපි මේ create කියන උඩ ක්ලික් කරනවා පස්සේ වගේ අහන username password කියලා ඔයා කැමති username එකක් මෙතන දෙන්න කැමති password කැමති username එකක් කැමති password එකක් ඔයාට මතක තියාගන්න පුළුවන් එකක් ඔයා දෙන්න ඊට පස්සේ මෙතන I am not robot කියන උඩ ටික් එක දාලා create now කියන උඩ ක්ලික් කරන්න. හරි දැන් පොඩ්ඩක් මෙතන පහළට යන්න. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ අපිට account එකක් හැදුනා. ඉතින් මම අර boss 10 කියලා තමයි account එකට නම දෙවා කැමති නමක් දෙන්න මම ඒක වලට පෙන්නන්න තමයි මේක කරේ. ඉතින් ඔයාලට මෙතනින් වැදගත්ම වෙන තමයි මෙන්න මේ host කියන එක. මෙන්න මේ host කියන එක ඔයාලට ඉතාම වැදගත්. මේක අපිට අනිවාර්යයෙන්ම අත්‍යවශ්‍යම වෙනවා. මේවා ඔයා දැන් copy කරලා කොහෙද තියාගන්න ඕන. දැන් ඔයාලට මේක copy කරලා දාගන්න ඕන නම් ඔයා මොකද්ද කරන්නේ මෙහෙම ගන්න ක්‍රමයක් තියෙනවා නම් පාවිච්චි කරන මේ විදිහට copy කරගත්තා. ඔයා ඉතින් කැමති ස්ථානයක ගිහලා ඔයාට paste කරගන්න පුළුවන්. හරිද මම මෙතනින් දැන් paste කරනවා. දැන් ඔයාලට තේරෙනවා මම මොකද්ද කියන්නේ කියලා. මේ අත්‍යවශ්‍යම දේ තමයි host කියන එක. ඊට පස්සේ මේ username එක අත්‍යවශ්‍යයි. ඊළඟට password එක අත්‍යවශ්‍යයි. ඉතින් ඔයා මේ username එකත් ඒ විදිහට copy කරගන්න ඕන. password එකත් ඒ විදිහට කොහෙට හරි copy කරගන්න ඕන. හරි ඉතින් දැන් අපි app දෙකම download කරගත්තා. අපි SSH account එකක් හැදුවා. ඊට පස්සේ අපි මේ app දෙක download කරා. දැන් ඊට පස්සේ install කරගන්න විදිහ බලමු. ඉතින් මේ මම download කරගත්ත app දෙකම මෙතන තියෙනවා. මම මෙතන new folder එකක් ඇරලා proxy injector කියන එක ඇදලා දාලා ඒක open කරගන්නවා. ඊට පස්සේ ඒක උඩ right click කරලා 7-zips extract here කියන එක දෙනවා. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන application icon එකක් තියෙනවා. අපි ඒක උඩ double click කරනවා. මට ඔයාලට කියන්න අමතක වුණා. ඔයා මේ app එක download කරගන්නකොට ඒගොල්ලෝ password එක ඔයාලට එතනම වෙබ්සයිට් එකේම තමයි දෙන්නේ. ඔයාගේ password එක අනිවාර්යෙන් copy කරගෙන එන්න ඕන. මම ඔයාලට නැවතත් පෙන්නන්නම් ඒක. මේ තියෙනවාට installation password කියන එක ඔයා මේක copy කරගෙන ඇවිල්ලා කොහේ හරි තියාගන්න ඕන. මේක තමයි මේ ටික විතරයි password එක. මතක තියාගන්න මේක තමයි ඔයාගේ app එකේ password එක. දැන් ඔක copy කරා. දැන් password එක මම copy කරගත්තා. අපි මේක double click කරමු. ඊට පස්සේ මෙතන yes දෙනවා. next දෙනවා. I accept කියන එක දීලා next කරගන්නවා. ඉන්න ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන password එක දෙන්න ඕන. අපි දීලා next කරමු. හරි ඊට පස්සේ යනවා මේ desktop එකේ එක shortcut එකක් හදන්නද create quick launch shortcut එක කැමති නම් ඕන තැනක හදා ගන්න පුළුවන්. මම desktop එකේ විතරක් එකක් හදනවා. next දෙනවා. ඒක install කියනවා. ඊට next දෙනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට පොඩ්ඩක් වට බලා ගන්න පුළුවන්. දැන් all file okay කියලා උටන උතන close කරගන්න. ඊට පස්සේ මෙතන proxy file මම new folder එකක් ඇරලා ඒකට දා ගන්නවා මේක. ඊට පස්සේ මේ proxy file කියන එකත් මම 7-zip හරහා extract here දෙනවා. ඊට පස්සේ මේ proxy file කියන folder එක open කරගන්නවා. මේ folder එක open කරගත්තට පස්සේ ඔයාලට බලන්න setup file එකක් තියෙනවා. ඒ තමයි උඩම තියෙනවා p කියලා text document එකක්. ඉතින් අපිට ඒක අවශ්‍ය වෙනවා මේක register කරගන්නකොට. අපි ඉස්සෙල්ලා ඔන්න මේක උඩ අපි පළවෙනි key එක copy කරගමු. අපිට ලේසි අපව මෙතෙන්ට එන්න ඕනේ. පළවෙනි key එක copy කරගන්නවා. ඊට පස්සේ මේ setup proxy file setup file එක double click කරනවා. yes. ඊට next click කරගන්නවා. I accept agreement කියන එකට tick එක දාලා next click කරගන්නවා. ඊට පස්සේ next ඔර desktop එකට ඕන නම් මේක shortcut එකක් දෙන්න පුළුවන්. මේක check
for update මම එකත් ඉවත් කරගන්නවා shortcut ගන්න නැහැ මොකද අපිට මේ app එක භාවිතා කරන්න අවස්ථාවක් වෙන්නේ නැහැ ඒක automatic background එකේ වැඩ කරනවා ඒක නිසා මම shortcut එපා කියලා next කරගන්නවා install ඊට පස්සේ මෙතන launch proxy එකේදී finish click කරගන්නවා ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාලට දිස් වෙන්නේ දැන් මෙතන proxy trial කියලා තමයි තියෙන්නේ දැන් ඔයාලට trial එක දවස් 30ක් ගන්න පුළුවන් මේ විදිහට ඔයාලට key එක නොදුන්නොත් මේ buy now කියන එක ගිහිල්ලා ඔයාලට සල්ලි දීලා ගන්න පුළුවන් ඉතින් enter register key යටතේ අපි දැන් අර copy කරගත්ත key එක මෙතෙන්ට දෙන්න පුළුවන් මම මෙතන කැමතිම නමක් දීලා ඔයා register copy කරගෙන ආපු code එක දීලා current user only මම ඉතින් current දෙතින් පාවිච්චි කරන්න නැතිනම් current user විතරයි දෙන්නේ මම okay කරගන්නවා ඉතින් ඊට පස්සේ thank you for choosing proxifier program is successfully registered okay click කරනවා හරි මෙන්න මේක තමයි proxifier කියන්නේ හරිද මේ තමයි proxifier app එක මේ තමයි proxy injector app එක හරි ඉතින් අපේ app දෙකම install වෙලා ඉවරයි අපේ account එකකුත් හදාගත්තා හරි අපි ඊළඟට අපේ network adapter එකේ පොඩි setting එකක් වෙනස් කරගන්න ඕන wifi adapter එකේ අපි මේ search bar එකේ wifi කියලා type කරමු wifi setting කියන උඩ click කරනවා ඊට පස්සේ අපිට මේ දකුණු අත පැත්තේ change adapter option කියලා තියෙනවා නේ ඒක උඩ click කරන්න ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන Wi-Fi Mendis කියලා තියෙනවා. අපි මේක උඩ right click කරලා properties click කරගන්නවා. ඊට පස්සේ ඔයාලට මේ list එකේ ඔයාලට බලා ගන්න පුළුවන් internet protocol version 4 කියන එක. TCP IP4 කියන එක. මේ 6 කියලා හේකුත් තියෙනවා 6 නෙවෙයි. ඔයාලට මේ internet protocol version 4 කියන එකට click කරලා දැන් ඩබල් ක්ලික් කරොත් මෙහෙම ඇරෙන ඩබල් ක්ලික් කරන්න ඔයාලට පුළුවන් නැත්නම් මෙහෙම උඩ ක්ලික් select කරලා මේ properties කියන එක උඩ ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලට පළවෙනි වතාවට මෙන්න මේ විදිහට තමයි දිස් වෙන්නේ. ඔයා මේ විදිහට දිස් වෙනකොට මෙන්න use the following DNS server address යටතේ එක ටික් එක දාලා ඔයා මෙතන මෙන්න මේ දෙන විදිහටම මේ නම්බර් ටික දෙන්න. 8 8 යටපේලියටත් 8 8 ඊළඟට 4 ඊළඟටත් 4. ඉතින් ඔන්න මේ පේලි දෙකට උඩ පේලියට 8 8 8 ඒවා 4ක් දෙන්න. යට පේලියට පළවෙනි දෙක 8 ඒවා 2ක් ඊළඟ දෙක 4 ඒවා 2ක්. ඉතින් ඔන්න ඔය විදිහට දීලා මෙතනදී ඕකේ කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මේක ක්ලෝස් කරලා දාන්න. හරිද? right. අපි ඒකත් හදන් ඉවරයි දැන්. හරි ඉතින් දැන් අපි ඔක්කොම කරගෙන ඉවරයි දැන් අපි ෆෝන් එකේ Galaxy 65ක් දීලා දාගත්ත zoom package එක ෆෝන් එකේ තියෙනවා මගේ. දැන් ඉතින් මම ෆෝන් පැකේජ් එක ෆෝන් එක ඔන් කරලා ෆෝන් එකේ හොට්ස්පොට් අරගන්නවා. ඉතින් ඔයාගේ ෆෝන් එකේ හොට්ස්පොට් අරගෙන එයා හොට්ස්පොට් මෙතනදී ඔන් කරන්න ඕන කම්පියුටර් එකේ. හරි මම ෆෝන් එකේ හොට්ස්පොට් ඔන් කරා. දැන් අපි ලැප් එකෙත් මම හොට්ස්පොට් ඔන් කරලා තියෙන්නේ. හරි ඊට පස්සේ අපි හදාගෙන ආපු account එක තියෙනවනේ. ඔයා දැන් ඒ account එක open කරගන්නවට කොහෙද paste කරගත්තේ. ඉතින් මම ඒගොල්ලන්ට පෙන්නපු account එක නෙවෙයි මගේ වෙන එකක් තියෙනවා. මම ඒකෙන් තමයි යන්නේ. ඉතින් ඔයාට මුලින්ම කරන්න තියෙන්නේ මෙන්න මෙතන මේ SSL කියන එකට ටික් එක දාන්න ඕන. හරිද? ඊට පස්සේ මෙතන මේ start tunnel කියන එකට ටික් එක දාන්න ඕන. ඊට පස්සේ මෙතන proxy port කියන එකේ ටික් එක ඉවත් කරන්න. හරිද? ඊට පස්සේ මෙන්න මෙතන දෙන්න දැන් අපි zoom package එක නෙදාගෙන තියෙන්නේ. මෙතන දෙනවා www.zoom.us www.zoom.us කියලා දෙනවා. එතන SSL කියන එකට ටික් එක දැම්මා. start tunnel කියන එකට ටික් එක දැම්මා. මේ proxy port කියන එකට ටික් එක ඉවත් කරා. ඒ පැත්තෙන් එච්චරයි කරන්නේ. ඊට පස්සේ අපි අනිත් පැත්තට ගිහිල්ලා ඔයාලට බලා ගන්නකොට මෙතන SSH account කියලා තියෙනවා. අන්න මෙතෙන්ට අපි දැන් අතනදී හදපු account එක host කියන එක මෙතෙන්ට දෙන්න ඕන. හරිද? දැන් මගේ host මේක තමයි මගේ තියෙන host එක. මම මේක copy කරලා මෙතන paste කරගන්නවා. දැන් ඔයාලත් අර හදාගත්ත account එක host කියන එක මෙතනට copy කරලා paste කරන්න ඕනේ. මේ port කියන එක 443 තියෙන අරින්න. ඊට පස්සේ බලමු මෙතන username admin කියලා තියෙන්නේ. අපි අතන හදාගත්ත username එක මෙතෙන්ට අරන් ආවිලා copy කරන් ආවිලා paste කරනවා. copy කරගෙන ආවිලා
enter paste කරනවා. ඊට password එක තියෙනවා. ඉතින් password එකත් අපි අතන password එකක් දීපු නිසා password එකත් copy කරන් ඇවිල්ලා මෙතන paste කරනවා. හරි ඉතින් අපිට එච්චරයි කරන්න තියෙන්නේ. දැන් අපි host name එක දුන්නා. කොහොම හරි ඊට පස්සේ මේක අපි minimize කරලා මෙන්න මෙතන වලට මේ mod කියන තැන tick එක වැටලා තිබුණේ නැත්තම් මෙතන tick එක දාලා අනිවාර්යයෙන්ම මේ pf system කියන එකට tick එක දාන්න ඕන. හරිද? හරි දැන් ඉතින් මුකුත් නැහැ අපිට මේක start කරන්න තමයි තියෙන්නේ. අපි start කරලා බලමු මොකද්ද වෙන්නේ කියලා. හරිද? මම එහෙනම් දැන් start click කරනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන දකුණු අත පැත්තේ SSH connected කියලා වැටුණා. ඒ කියන්නේ අපි connect වුණා. දැන් ඔයාලට මෙතන log උඩ ක්ලික් කරාට පස්සේ බලා ගන්න පුළුවන් මෙතන log වෙලා තියෙනවා අපි. හරිද? දැන් ඉතින් අපි වෙබ්සයිට් එකක් කරලා බලමු මොකද්ද වෙන්නේ කියලා. මුල් වතාවට ඔයාලට පොඩ්ඩක් තප්පර ගාණක් මුලදී මේක පොඩ්ඩක් මේක පරක්කු වෙනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් එයා ක්‍රියා කරන විදිය මේවට පේනවා. එයා ක්‍රියා කරන විදිය අපි මෙතනදී YouTube කියන එක ක්ලික් කරලා බලමු. දැක්කම YouTube මෙතන on වෙනවා. කිසිම ප්‍රශ්නයක් නැහැ. මේවට බලා ගන්න ඕලා මේ ඇප්ලිකේෂන් දෙකම අපේ proxy fire සහ proxy injector දෙකම ක්‍රියා කරන විදිය. ඉතින් මෙන්න ඉතින් අපේ YouTube on වුණා. හරිද? ඉතින් අපිට කිසිම ප්‍රශ්නයක් නැහැ. අපි දැන් new tab එකක් කරලා අපි මෙතනදී Facebook on කරලා බලමු. Facebook එකත් on වෙනවද කියලා. හරි අවුලක් නැහැ. Facebook එකත් on වෙනවා. හරි on වුණා Facebook එකත්. වට පටන් ගන්න විතර පොඩි බ්ලොක් එකක් තියෙනවා. මේක දැන් දුවන්න අර චේන් එක හරියට අල්ලගත්තට පස්සේ මේක කිසිම බ්ලොක් එකක් වෙන්නේ නැහැ. හොඳටම වැඩ කරනවා. ඒක නිසා මේක බය වෙන්න දෙයක් නැහැ. මම හොඳට අත්හදා බලලම තමයි මේක කරේ. හරි මට තව එක දෙයක් කියන්න තියෙනවා. ඔයාලා ඉන්ටර්නෙට් යන හිතන හැම වෙලාවකම මේ proxy injector කියන app එක කරලා මේ host name, user name, password මේ setting නිතර type කරන්න, paste කරන්න ඕනේ නැහැ. ඔයාලට මේ setting save කරගන්න පුළුවන්. ඒක කරන්න මෙන්න මේ විදිහට ඒක පහසුයි ගොඩක්ම. ඔයා මේ උඩ පෙළියේ මේ inject කියන එකට ගිහිල්ලා මේ ඊතලයේ පොඩ්ඩක් click කරන්න. ඊට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් import තියෙනවා, export තියෙනවා. export config කියන එක click කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ එකක් තමයි එන්නේ. ඉතින් ඊට පස්සේ ඔයා මෙන්න මෙතන මේ කොළ පාට හරිය උඩ click කරන්න. දැන් ඉතින් ඔයාලට මේක ඔයාගේ කම්පියුටර් එක ඕනම තැනකට save කරගන්න පුළුවන් ඕන නමක් දීලා. හරිද? මම D එකට මේක save කරනවා. pre internet කියලා තමයි මම නම කැමති නමක් දෙන්න ඔයාලට. pre internet කියලා. හරිද? ඊට පස්සේ මම මේක save කරනවා. මම D එකට තමයි ඒක save කරේ. save කරනවා. හරිද? මම close කරා. හරි මම ඔයාලට මේක ආපහු පාවිච්චි කරන උදේ ගන්න. අපි දැන් මෙන්න මෙතන අපේ කනෙක්ෂන් එක ස්ටොප් කරනවා. හරිද? මේකත් ක්ලෝස් කරනවා. exit. දැන් ඔයා අපෝ ඉන්ටර්නෙට් යන්නනේ හදන්නේ. proxy injector open කරගන්නවා. ඊට පස්සේ දැන් ඔයාට මෙතන ඔක්කොම setting හදන්න වෙන. user name දෙන්න ඕන, password දෙන්න ඕන, මේ setting ඔක්කොම හදන්න ඒ මුකුත් කරන්න ඕනේ. ඔයා මේ inject කියන එකට ගියා. import config කියන උඩ click කරන්න. ඊට පස්සේ ඔයාට මතකයි අපි D එකට save කරේ. අපි මේ D එකේ පහළට යනවා. මේවට බලා ගන්න පුළුවන් pre internet කියලා. ඔයා මේ D එකටම save කරන්න ඕනේ නැහැ. ඔයාට desktop එකට ඔයා කැමති තැනකට save කරගන්න ඕනම නමක් දීලා. දැන් ඉතින් මම pre internet කියන එක select කරලා open කරනවා. දැන් ඔයාට බලා ගන්න පුළුවන් හැම එකක්ම නැවතත් ඒ විදිහටම ආවා. ඉතින් අපි මේ start දීපු ගමන් අපිට බලා ගන්න පුළුවන් connect වෙන විදිය. ඔයාට බලා ගන්න පුළුවන් connect වුණා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි පහසුවෙන්ම නිතර පාවිච්චි කරද්දී වැඩේ මොනට කරගන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි රුපියල් 165ක් වැනි සුළු මුදලක් වියදම් කරලා මුළු මාසෙම ඉන්ටර්නෙට් යන්නේ ලැප්ටොප් එකෙන් ඔයාගේ ඩෙස්ක්ටොප් එකෙන්. ඉතින් මං හිතනවාට මේක කරගන්න විදිය පැහැදිලි ඇති කියලා. ඉතින් ඔයා මේ වීඩියෝ එකට කැමති නම් වීඩියෝ එක ලයික් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් මේ වගේ තවත් වීඩියෝ එකකින් නැවත හමු වෙනතුරු ගිහිල්ලා එන්නම්.